මානව ස්නායු ආවේග සම්ප්‍රේෂණ. ඔයගොල්ලන්ගේ නඩුව අදනේ. මොකක් කරයිද? නඩුව විසි කරයිද? නඩුව ගනීද අද? ඒක තමයි කියනවා කිව්වේ. අද ගන්නවා හරි විසි කරනවා හරි හරි. හැබැයි කෙසේ වෙතත් මේ නඩුවදී ළමයින්ගේ පැත්තෙන් හරිද? ළමයින්ගේ පැත්තෙන් ලෝයර් කෙනෙක් දානවනේ. එතකොට රජයේ පැත්තෙනුත් ලෝයර් කෙනෙක් දාන්න ඕනේ. මේ නඩුව විභාගයට ගත්තත් නැතත් දිනුවත් පැරදුවත් එක තැනක පොඩි දිනුමක් තියෙනවා. ඒ තමයි රජයේ පැත්තෙන් දැම්මේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්වරයෙක්. සාමාන්‍යයෙන් රජයේ පැත්තට සාමාන්‍යයෙන් නඩුව කතා කරන්න නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් කෙනෙක් දාන්නේ නඩුව ඉතාම බරපතලයි නම් විතරයි. නැත්තම් නිකන් ලෝයර් කෙනෙක් එවන්නේ. <laughs> හරිද? මේ අවුරුද්ද තුල මේ නඩුවලදී හරිද? මේක ඇර තව එකක් විතරයිලු එයා පෙනී සිටලා තියෙන්නේ. ඒ කියන්නේ මේ අවුරුද්දේ අහපු නඩු වලින් වැදගත්ම නඩු දෙකයි මේක එකක්. එහෙම පොඩි බයක් තියෙනවා හරි. එතකොට ආගියුමන්ට් වල ප්‍රශ්න තියෙනවා එයාලා ඉදිරිපත් කරපු. ආගියුමන්ට් වල ප්‍රශ්න මෙහෙමයි. රජයේ පැත්තෙන් තියෙන ආගියුමන්ට් එකක් තමයි අපි විභාගයේ තියෙන බව කලින් මොනවා කරාද? නිවේදනය කළා. ඕකේ ඒක හරි. හැබැයි ප්‍රතිඵල එන්න පරක්කු කළා. දෙපැත්තට ඉවරයි එතකොට ඒක. විභාගයේ තියෙන බව කලින් තීරණය කළා කිව්වා. නමුත් මොකක් වුණාද? ප්‍රතිඵල එන්න පරක්කු වුණා. එතකොට අහන ඒකයි මේකයි අතර සම්බන්ධය. ළමෙක් ප්‍රතිඵල ආවට පස්සේ තමයි ඊළඟ පාර කරන්න ඕනිද නැද්ද කියලා තීරණය කරන්නේ. ඒ අනුව කලින් ලබන අවුරුද්දේ මේ කාලේ තියෙනවා කියන එක මත නෙමෙයි. හරි. ප්‍රතිඵල ආවට පස්සේ තමයි තීරණය කරන්නේ. ඒක ඕගොල්ලන්ට අදාළ නෑ. පළවෙනි පාර ළමයින්ට අදාළ නෑ ඒක. ඊළඟට තව තර්කයක් තමයි දෙවෙනි පාර ළමයි එච්චර කරනවාද? ලංකාවේ මෙඩිසින් යන ළමයින්ගේ පළවෙනි පාර දෙවෙනි පාර කියලා බැලුවොත් පළවෙනි පාරින් මෙඩිසින් යන ළමයින්ට වඩා දෙවෙනි පාරින් මෙඩිසින් යන ළමයි වැඩි. තර්කේ ඔය නම් හැබැයි මේක ඉතින් මේක ළමයින්ගේ පැත්තට කතා කරන ලෝයර් අතේ තමයි සංඛ්‍යා ලේඛනත් එක්ක පෙන්වන්න ඕනි. හරි. තව අවුරුදු 3ක් පෙන්නුවා නම් හරි ජස්ට් මේ අවුරුදු වල දෙවෙනි පාර ළමයි තමයි වැඩිපුර ගිහින් තියෙන්නේ. ඊළඟට ඉදිරිපත් කරනවා මෙහෙම මේ නඩුවට ඉදිරිපත් වුණ ළමයි නම දෙනාගෙන් සමහර අයගේ 180 නෑ. ඒක නඩුවට අදාළ සාධකයක් නෙමෙයි. ඒක නඩුවට අදාළ සාධකයක් නෙමෙයි. මේ ළමයි නම දෙනා නියෝජිතයෝ පමණයි. හරිද? ඒක වින්දිතයෝ නෙමෙයි නියෝජිතයෝ පමණයි. ඒ අය අනිත් අය වෙනුවෙන් තමයි ඉදිරිපත් වෙලා තියෙන්නේ. ඒක ඉවරයි හරි. ඊට පස්සේ 3,40,000ක් ළමයි විභාගෙ ලියනවා නම දෙනයි ඇවිල්ලා හිටියේ. ඔබතුමා කියන්නේ 3,40,000ම උසාවියට ගේන්න කියලාද? ඒව නම් මහා ගොබ්බ තර්ක. හැබැයි මං හිතනවා මෙතෙක් කාලයක් නම් මොන ආණ්ඩුවක් තිබුණත් තාමත් මං 100%ක් කියන්නේ තාමත් අධිකරණ පද්ධතිය තුල ඉන්න අය ඒගොල්ලෝ මොකක් කරනවද කියන්නේ සාධාරණය කියන එක බලනවා. ඒතර රජයේ පැත්තෙන් තව එකක් තමයි කොහොම හරි අපි මේක අගෝස්තු වලට ගේන්න ඕනි කියන එක. එතකොට තර්කය තමයි කොහොම හරි අගෝස්තු වලට ගේන්න යම්කිසි ළමයි පිරිසක් බිලි දෙනවද? තව කරන්න තිබුණ ඒවා තියෙනවා කොහොම හරි අගෝස්තු වලට ගේන්න ඕනි නම් මීට පෙර කරලා තියෙන ඒ විදිහට අවසන් ඒකක දෙකක් විතර මොනවා කරන්න තිබුණාද? අයින් කරලා පේපර් එක හදන්න තිබුණා. මීට පෙර කරලා තියෙනවද එහෙම? ඔව් තියෙනවා. ඔය නම් අවුරුද්දත් එක්ක කිය හැකි. සමහර අවුරුදු වල නියමිත කාලෙට විභාගෙ තියන්න ඕනි වුණාම ඒ හිටපු රජයල් ගත්ත තීරණයක් තමයි හරි. ඔයගොල්ලන්ට වෙලාව මදි වුණානේ. හරි. අපි ඒකක දෙකක් අයින් කරනවා. ඒ නිසා හරියට කතා කළොත් ඊළඟ තව තියෙනවා. දෙවෙනි වර සමීක්ෂණයේ මට ඇහුන්නේත් නෑ ඒක කවුරුත් කතා කරනවා. දෙවර වර සමීක්ෂණයේ ප්‍රතිඵල ඇවිල්ලා මාසෙකට යක් ගත වෙන්නත් කලින් විභාගෙ තියෙනවා. එතකොට ළමෙකුට දෙවෙනි වර සමීක්ෂණයට එයා දාන්නේ Tamanට සැකයක් තියෙන නිසා ඒක. ඒකේ ප්‍රතිඵල ආවට පස්සේ Tamanට ආයෙ කරන්න වෙනවා නම් Tamanට ආයෙ කරන්න වෙනවා නම් එතකොට කවුරු හරි කියයි ඉතින් එහෙම ළමෙක් දෙන්නෙක් ඇති. ළමෙක් දෙන්නෙක් කියන්නේ ළමෙක්. ළමයා එකාද දෙන්නද මේකෙන් හානි වෙන්නේ ළමයාටද දෙන්නටද කියන එක වැදගත් නෑ. මොකද ඒක ඒ ළමයාගේ මුළු මොකක් නිසාද? අනාගතයම නිසා. ඒක ඒ ළමයාගේ මුළු අනාගතයම. නිසා ළමයාද දෙන්නද කියන එක අදාළ නෑ. අපි එහෙම ගන්නෙත් නෑ. එහෙම හා මේ අහන්න අලුතින් මොනවා හරි ඩ්‍රග් එකක් හරිද දීලා බලනවා ළමෙක් දෙන්නෙක් මැරෙනවද කියලා.. ඒක මාර කතාවක් නේ යකෝ. මේ ඩ්‍රග් එක ළමයින්ට දෙන්න හොඳද කියලා බලනවා, දීලා ළමෙක් දෙන්නෙක් වගේ මැරුණොත් හොඳ නෑ. ඒතර ඒ මැරෙන ළමයි දෙන්න. එහෙම තර්ක කරන්න බෑ. එක ළමෙකුට හරි අසාධාරණයක් වෙන්න බෑ. ඊළඟට ඕකේදී සාමාන්‍ය සමාජයේ මිනිස්සු කියන්නේ මේ විභාගේ කල් දාගන්න ඕනිකම තිබුණේ තියෙන්නේ කාටද? ටියුෂන් කාරයින්ට. ඕකනේ මං මොකටද විභාගේ කල් දාන්නේ? දැන් අපි සිලබස් එකත් ඉවරයි. මේ දැන් මේ සිලබස් එකට ප්‍රශ්නනේ කතා කරන්නේ. මං හිතන්නේ ලංකාවේ සාමාන්‍යයෙන් 100ට එකක්වත් ටියුෂන් ගුරුවරු ඉන්නවද කියලා මේක ඉවර කරපු නැති. මොකද රජයේ වගේ නෙමෙයි ටියුෂන් ගුරුවරුන්ට තියෙනවා සැලැස්මක්. හරිද? ඒකට හේතුව තමයි Taman syllabus cover කරේ නැත්තම් ඊළඟ පාර මොකද වෙන්නේ? ඔව් කෙලවෙනවා කියලා දන්නවා. ඒ නිසා දිවා රෑ කළා හරි මොකක් කරනවද? සිලබස් එක ඉවර කරනවා. හරිද? එහෙම ප්ලෑන් එකක් ඉස්කෝලවල ගුරුවරුන්ට නෑ. ඇයි ඒ? සිලබස් කවර් කරේ නෑ කියලා ඊළඟ මාසේ පඩිය එන්නේ නැත්තේ නෑ. තේරෙනවද ඒක? ඒ නිසා ඒක මේ ටියුෂන් අයට මේක බෝලේ පාස් කරලා මොකක් වෙන්නේ නැද්ද? වැඩක් වෙන්නේ නෑ. හැබැයි මේකෙදි පෙනී යනවා රජයේ උද්දච්චකම. උද්දච්චකම කියන්නේ වැඩි දුර යන්න බැරි එකක්. එතකොට රජයට එනකොට ඉතාම මිනිස්සුන්ගේ පැත්තෙන් මීට පෙර විභාග කල් දැමීමේදී මේ විභාගේ කල් දාන්නම ඕනි කියලා පාර්ලිමේන්තුවේ කතා කරපු අය තමයි දැන් කියන්නේ බෝම්බ ගැහුවත් මොනවා කරන්නේ නැද්ද? විභාගේ කල් දාන්න නෑ කියලා. ඒකෙන් කියවෙන්නේ මොකද්ද කියන්නේ? ඔව්, මුල අමතක වීම සහ උද්දච්ච වීම. මේ විභාගේ කල් ගියයි කියලා මට ලැබෙන කිසිම මොකක් නැද්ද? හොඳකුත් නෑ නරකුත් නෑ. අදින් අපි පන්ති ඉවරයි. දන් දීපු දවස මෙතනින් ඉවරයි. මේක මට කල් ගියත් එකයි නොගියත් එකයි. මම කියන්නේ දෙවෙනි පාර කරන ළමයින්ට යම් අසාධාරණයක් වෙලා තියෙනවා. පළවෙනි පාර ළමයින්ටත් අසාධාරණයක් වෙලා තියෙනවා. උන්ට අසාධාරණයක් වෙච්ච බව උන් දන්නේ නෑ. ඒකයි වෙනස තියෙන්නේ. හරි. පැහැදිලිද? ඔව්. ඔය දිට්වා එකෙන් 10,000කට විතර හානි වුණා ළමයින්. ඒකෙදි මම්ම කොච්චර යවලා තියෙනවද ටියුට්? ඒ කියන්නේ මගේ පන්ති ආපු ළමයින්ට නෙමෙයි. මගෙන්ම කොච්චර ළමයි ටියුට් ඉල්ලගෙන තියෙනවද? ඉතින් මගේ පන්ති ආපු ළමයි නෙමෙයි ඒගොල්ලෝ. මගෙන්ම ඉල්ලගත්ත ටියුට්. මේ මම අර පෝස්ට් එකක් දැම්මා ටියුට් නැත්තම් ඒ කියන්නේ ඒවා නෝට්ස් ඔයගොල්ලෝ ගාව නැති වෙලා එහෙම කොච්චර කී දෙනෙක්ගේ නෝට්ස් ගාගෙන ගියා පොතක්වත් ඉතුරු වුණේ නෑ. ඒ නිසා මානුෂිකව බැලිය යුතු කාරණාවක් සම්බන්ධයෙන් උද්දච්ච ලෙස බැලීම තමන්ගේ ගමනේ අවසානය පෙන්වනවා. පැහැදිලිද?.